Hello, how are you? I hope you are keeping well. අපි ඔබ වෙනුවෙන් ඔබගේ ඉංග්‍රීසි භාෂා දැනුම වර්ධනය කිරීම සඳහා YouTube හරහා අලුතෙන්ම ගෙන එන YouTube channel එක Easy English. Easy English YouTube channel එක හරහා ඔබට ඔබගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කර ගැනීමට විවිධ වූ පාඩම් මාලාවක් ගෙන ඒමට අප සූදානම්ව සිටිනවා. ඒ නිසා අපි ඔබට විවෘත ඇරයුමක් ගෙනෙනවා Easy English YouTube channel එක සමග එකතු වීමට. විශේෂයෙන්ම මෙම YouTube channel එක හරහා අපි විවිධ වයස් කාණ්ඩ වලට ඉංග්‍රීසි ඉගෙනීමට බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඊටාම සරල මට්ටමේ සිට සංකීර්ණ මට්ටමක් දක්වා ඉංග්‍රීසි භාෂාවේ ව්‍යාකරණය සහ ඉංග්‍රීසි කථනය සඳහා සැකසූ විශේෂ කොටස් අධ්‍යයනය කිරීමට ඔබට මෙහිදී අවස්ථාවක් හිමි වෙනවා. We hope to give you a series of lessons by using this Easy English YouTube channel. So I strongly believe that this will be an opportunity to improve your English knowledge to a high level. In this YouTube channel, you will have different lessons and you can improve your English knowledge step by step. විශේෂයෙන්ම අප මෙම YouTube channel එක විවිධ වයස් කාණ්ඩ නියෝජනය කරමින් නිර්මාණය කර තිබෙන්නේ. පාසල් වයසේ සිටින දරුවන්, එමෙම විශ්වවිද්‍යාල ඉගෙනුම ලබන දරුවන්, ඒ වගේම රැකියාවල මේ වන විටත් නියුතු අය, රැකියා අපේක්ෂාවෙන් සිටින අය වගේම විදේශගත වීමට බලාපොරොත්තු වෙන අයටත්, ගෘහණියන්ටත් මෙම පාඩම් පෙළ ඊටාම පුංචි වේලාවක් තුළ දවසකට ඉගෙන ගැනීමේ අවස්ථාව අපි උදා කර තිබෙනවා. එක් වීඩියෝවක් ඊටාම කෙටි වේලාවක් වගේම ඒ තුළ ඊටාම වැදගත් අන්තර්ගතයක් තිබෙන නිසාම ඔබට විශාල කාලයක් කැප කිරීමට අවශ්‍ය වන්නේ නැහැ. ඒ නිසා අපි ඔබට ඇරයුම් කරනවා අපගේ අලුත්ම YouTube channel එක Easy English සමග එකතු වීමට. Thank you.